හොඳයි හොඳයි දේශපාලන තත්ත්වය. දැන් ස්වාමී විදායක ජනාධිපති ක්‍රමය අහෝසි කරන්න ඕන කියලා කියන ඔබතුමාගේ මතය කොහොමද? ඔව්ලක් නෑ. ඔබතුමා කැමතිද? ඔව්. මම හිටපු එක නේ. හිටපු එක නේ වැඩක් නැහැ. මම දැන් භුක්ති විඳලා ඉවරයි. ඒක තමයි ඉතින් ඒක මිටි කරත් හොඳයි. ඒක මොකද රටේ අද දැන් අද රට මේ කියන්නේ ජනාධිපතිවරණය අපේක්ෂකේ තාම නම් කරන්නේ නැති එක ප්‍රශ්නයක් වෙලා තියෙනවා විපක්ෂයේ. වෙලාවට නම් කරන්න නම් ඉන්නකෝ. මේ ජනතා විමුක්ති පෙරමුණ ඉන්දියන් ගමන ගැන ඔබතුමාගේ මතය කොහොමද? මොකද්ද දැන්? නෑ ඔයක හොඳයි. ඊයේක හොඳයිද? බොහොම හොඳයි. එහෙම තමයි. අවබෝධ වෙනකොට යන්න ඕනේ. ඒ තුමා දැන් පස්සේ අවුදලා දින්නේ. ඔබතුමාලා යනකොට නම් හැබැයි එක එක කතා කිව්වා. ඕ ඒකට කමක් නෑ. එහෙම කියලා හරි යන්නේ. ඉන්දියාවේ අපි මිත්‍රයෝනි. ඔව් සර්. ඉතින් යාලත් ගන්න ඕන කියලා. ඒ මිත්‍රත්වය වැඩි කරගන්න. ඔබතුමාලගේ රැල්ල ගැන මොකද හිතන්නේ ඔබතුමාලට? අභියෝගයක් වෙයිද? රැල්ල බිඳිලා ඉවරයි. ජේපී එකේද? ජේපී එකේ රැල්ල ඇවිල්ලා බිඳිලා. ඒකේ වැඩ.